සොඳුරු ආඥාව අද නිකුත් කරන්නේ ජීවන් හඳුන්නෙත් වෙනුවෙන් ලබන සුමානේ එන්නේ රොඩ්නි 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 මම නැති වෙලාවෙත් වැඩසටහන් දෙකක් බේරලා දුන්නා නේ වැඩසටහන් දෙක රොඩ්නි වර්ණකුල ඔහුගේ සාරංගා නාට්‍ය නැවත නිෂ්පාදනයක් වෙනවා ඒක වෙන්නේ විශේෂ තව හේතුවක් මත ඒ ගැන ලබන සතියේ කතා කරයි අපේ තරංග කුමාරි රංග ශිල්පිනියගේ නාට්‍ය උළෙල වෙනුවෙන් ඒ ගැන විස්තර ලබන සතියේ හොඳට කතා කරමු නාට්‍ය කීපයක් ගැන මම ඉක්මනටම මතක් කරගෙන යන්නම් තරංග බණ්ඩාරගේ චෞද්‍රි නාට්‍ය අද සවස 3:30 6:30 පිළියන්දල නගර ශාලාවේදී තියෙනවා ඒ වගේම කළුම කළු මහත්තුරු නාට්‍ය කුමුදු නිශාන්තගේ කවුළු කළු නාට්‍ය අද සමයින් ඔක්තෝබර් 28 ලබන සතිය 3:30 6:30 නාඩ ආයතනයේදී ඒක විශේෂ කාරණයක් වෙනුවෙන් ඒ නාට්‍ය මාතෘකාව ටිකක් ඒකට අදාළයි තනි වූ අම්මාවරුන්ගේ අරමුදල වෙනුවෙන් තමයි වුමන් ඉන් මැනේජ්මන්ට් සංවිධානය මේක සංවිධානය කරන්නේ ජූඩ් සීමාලුත් පැදුරක් එවලා තියෙනවා ඒක මම ටිකක් බල්ල වෙලා කියවන්න ජූඩ් ගොඩක් නාට්‍ය තියෙනවා ජූඩ්ගේ නාට්‍ය කෙනත් මම සඳහන් කරන්නම් ඊළඟ විවේකයේදී හරි දැන් ජීවන් අපි ඒක නාට්‍යයක ජවනිකාව බැලුවා හැබැයි ඒ බැලුවේ සම්මානයක් විතරයි නාට්‍ය දැන් ඔයාගේ විශේෂ කාරණේ වෙන්නේ ඔයා අලුතෙන් නාට්‍යයක් නිෂ්පාදනය කරමින් ඉන්නවා ඒක කවද්ද වේදිකා ගත වෙන්නේ පුංචි තියටරේකේ මේ මාසේ 25 සහ 26 බොරැල්ල පුංචි තියටරේකට ආවහම සවස 6ට සාරි ගැටි බලා ගන්න පුළුවන් එතකොට සාරි ගැටි නාට්‍යෙත් ඉන්න මේ වගේම ඔබ ගැනත් කතා කරන්න පුළුවන් ප්‍රවීණී තමයි පාලිත සිල්වා සංගවේදියා ආයිබෝන් නව කතා ලිවි නැද්ද ආයි කතා තියා කෙටි කතාවල් ලියා ගන්න වෙලා නැතු ඉන්නේ අසර නව කතා නේ නොහිතපු කාලේ දෙක රචනා කරා මේ හරි අපි අද ජීවන් ගැන කතා කරන්න ඕනේ ඔව් ඉස්සලම නාට්‍ය ගැන නෙමෙයි ජීවන් ගැන කතා කරලි මම ජීවන් මට මුණ ගැහින්නේ ඇත්තටම 1980 ඒ අගභාගයේ වගේ තමයි සුදර්ශි ශාලාවේ ආශ්‍රිතව ගැවසෙන චරිතයක් හැටියට ඔහු මම හඳුනාගන්නේ යම් කිසි ගායන හැකියාවක් තියෙන සංගීත විෂය පිළිබඳ අවබෝධයකින් සිටින දැනුමින් සිටින ශිල්පියෙක් හැටියට ඉතින් එක්තරා විදිහකට අපිට එහෙම එක්කෙනෙක් හම්බුණා අපිට ටිකක් නෝට් කරගන්නවා මොකද අපිට සෑහෙන වැදගත් මොකද එහෙම සියලුම හැකියාවන් අනිසියට සරිගම පදනිස පොඩ්ඩක් පුරුදු කරගන්න හරි මේ අපිට අල්ල ගන්න පුළුවන් කෙනෙක් හැටියට තමයි මේ ජීවන හඳුනගන්නේ ඉතින් ජීවන් කැලිප්සෝ සංගීතේ ඔව් එදා කාලයක් මට මතකයි ඔබගේ කණ්ඩායමක් හිටියා ඒ ඇත්තම අර පාලිතකෝ වගේ සංගීතය නැතුවම බරුව එකක් තමයි සංගීතය කියන්නේ නැතුවම බැරි සංගීතයක් අපිට තියෙනවා කැලිප්සෝ සංගීතය ඉතින් මේ සංගීතය මම ගොඩක් ප්‍රගුණ කරා ප්‍රගුණ කරමින් මගේ කණ්ඩායමක් හදාගෙන මම අවන්හල් වල ගිහිල්ලා සංගීතය සපයලා මේ මිනිස්සු මේ රසවත් කරා නුවත් මිනිස්සු දැනුවත් කරා මොකද කැලිප්සෝ සංගීතය ගොඩක් අඩුයි දුක ඉතින් මම ඒක අදටත් නතර කරලා නැහැ මොකද ඒ කාලෙදී අදටත් කරනවා ඒ කියන්නේ කැලිප්සෝ සංගීතය එසේ නතර වෙන්න ලොකු හේතුවක් තමයි කැලිප්සෝ සංගීතයට වෘත්තිය මට්ටමක් තියෙන රෙස්ටුරන්ට් එකක විතරයි අනේ ප්‍රශ්නේ ලදින අපේ රටේ හරි වැදගත් රටනේ වෙනස් රටන්නේ ඒකනේ අවන් හල් ගොඩාක් දේවල් හරි වෙනස් අපේ රටේදී ෂේක්ස්පියර් උනත් වෙනස් නේ නේද ඒ කියන්නේ ඉතින් මේ ජීවන් කොහොම වුණත් අපි එක්තරා විදියකට අර මේ මේ ටිකක් මේ බොහොම ඕල් රවුන්ඩර් කෙනෙක් ඒ කියන්නේ ඕනම එකක් කරන්න පුළුවන් චරිතයක් හැටියට තමයි අපි හඳුනගන්නේ ඒ කියන්නේ නාට්‍ය රංගපෑම පමණක් නෙවෙයි නාට්‍ය නිර්මාණය කිරීම චරිත ඒ කියන්නේ ගැන ලියන්න පුළුවන් චරිත ඒ කියන්නේ ඊට පස්සේ සංගීතය ලිවීමේ හැකියාව තියෙනවා සෙට් හදන්න පුළුවන් මේක හැබැයි මේක ටිකක් විශේෂිත මට්ටමක් දැන් පිටරට ගත්තත් සාමාන්‍ය නාට්‍ය ශිල්පියෙක්ව පුහුණු කරනකොට සියලු මංග පුරුදු කරන හැබැයි ස්පෙෂල් වෙන එකකට ඔව් මියුසික් ඇබිලිටි එකක් තියෙන කෙනෙක් කියන්නේ ටිකක් ගොඩක්ම විශේෂ කෙනෙක්. ඉතින් ජීවන් ඒ ඔක්කොම ටික දැන් මෙහි පාසලක් නැති වුණත් එනකොට
බලපිටියෙන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් පොඩ්ඩක් බයයි අපිට කතා කරන්න. මේ අපේ එච්චේ පෙරේරා ශූරිනුත් මෙන්න මේ ගණේ හරියටම තමනුත් සංගීතයේද සංගීත අධ්‍යක්ෂණයේද නාට්‍ය ගායනයේද රංගනයේද මේ සියල්ලම කොහොම එකට කරගෙන ආපු කෙනෙක්. ඔව්. ඉතින් සාමාන්‍යයෙන් මිනිස්සු මේකට විහිළු කරන සමහරවිට මේ හැමදේම කරන්න යනවා කියන එක. නමුත් ඇටුත් කළා බසුත් බුකුත් කළා සෙටුත් ගහලා ගහලා. නමුත් අපි ගත්තොත් සරච්චන්ද්‍ර මහත්තයාට පවා මම කියන්නේ මොකට සමාන කරන්න යනවා නෙවෙයි. සරච්චන්ද්‍ර ශූරිනුත් ඒ සියලු හැකියාවන් තිබුණා සංගීත නිර්මාණයේ ඉඳලා රචනය සියලුදී. මම එතුමන්ගේ රඟපෑම් දැකලා නැහැ. නමුත් ජීවන් ගත්තොත් රඟපෑමෙන් එහාටත් ගිහිල්ලා ගායන ඒ කියන්නේ ගායනය ගායන පරාසයන් ගත්තත් මං හිතන්නේ සම්භාව්‍ය සංගීතයේ සිට එහා සියම සංගීත සම්භාව්‍ය සංගීතඥයින් අනුකරණය කිරීමේ හැකියාව මුලින්ම තිබ්බා. ලෝකේ පිළිගත් කලාවක් නේ අනුකරණේ. ඔව්. ඒ ලෝකේ පිළිගත් කලාවක් නිසා තමයි මං අනුකරණය කියන ඒ නිර්මාණයට කලාවට ආස. ගොඩක් වෙලාවට මේ චරිත දිහා චරිත අධ්‍යයනයේදී අපිට තේරිලා තියෙනවා අධ්‍යයන අපි ගිනුම් කටයුතු ලෝකෙත් මුලින්ම යමක් අනුකරණය කර අනුකරණය යනු රංගේ නොවේ කියලා පසු ඔප්පු කොට එසේ අනුරකරණය කිරීම රංගේට හානිදායක බවට තැන්තරගෙන ස්ටැනිස්ලෝස්කි කියනවා. නමුත් අනුකරණය කරන්නේ කොට ගොඩක් දේවල් කරන්න පුළුවන් කියලා මේ අපිට සොයා ගැනීම මුලදී හම්බෙලා තියෙනවා. අපි දැන් මේ වටේ ඉන්න හැම මිතුරු මිතුරන් ගත්තා සමානට කුඩා කළ ඕන් එක එක ගායකයෝ එක එක නළුවෝ එක එක හඬවල් අනුකරණය කරලා පෙන්නනවා. ඔවුන් පසු කාලෙක ඔවුන්ට ආවෙනික ලක්ෂණ තියෙන දක්ෂයන් වුණා. ජීවනත් ඒ වගේ. ඔව් ජීවන් ඒ කියන්නේ මෙහෙම දැන් සාමාන්‍ය ලෝකේ වටහා ගන්න ඕනෙම දරුවෙක් අනුකරණය. හරි. එතකොට ටිකක් කල් ගියාට පස්සේ තමයි මේ අනුකරණයට තිත තියලා ඊට පස්සේ තමන්ගේ වින්දනේ එන්නේ. ඔව් වෙන පැත්තකට එන්නේ. හැබැයි ජීවන් කියන්නේ දිගටම ඒක අර නවත්තන තැනින් නවත්තලත් නැහැ. ඒක දිගටම අරගෙන ඇවිල්ලා තියෙනවා. හැබැයි අවශ්‍ය වෙලාවට අනුකරණයෙන් ඔබට ගිහිල්ලා උට ඒ කියන්නේ ඒ වැඩි කරන්නේ ස්ලාව්ස්කි කීරේට එන්න පුළුවන් එපා කියලා. හැබැයි කරන්න එපා කියපු තැනින් මෙහා පැත්තට පයින්නත් පුළුවන්. අවශ්‍ය වුණාම සමහරට ඒ වගේ විවිධ ඉතින් ඒ ගෞරවය අපිට ඔහුට තියෙනවා. ඒ කියන්නේ ඒක සාමාන්‍ය තත්ත්වයක් ඇත්තටම තියෙනවා. මම කැමති නාට්‍ය ගැන අසන්න පෙර සාරි ගැටි නාට්‍ය ගැන පාලිතකෙන් සහ ඔබගෙන් තවදුරටත් ඉස්සර අහන්න ඉස්සර ජානිකා බල්ල හිටියෝ තම පෙරහුරු මට්ටමේ තියෙන ලබන 25 වෙනිදා පුංචි තියටරේකදී ඉස්සලම් වේදිකා ගත වෙන්න තියෙන අපි හැමෝම බලන්න ආසාවෙන් යන මේ ජීවන්ගේ සාරි ගැටි නාට්‍ය එක ජානිකාවක් නරඹු කවත් එකද පාලිතමේ නාට්‍ය රංගමේ ජානිකාව ඉදිරිපත් කරන්නේ. අපි දෙන්න දෙන්නමයි හරි හොඳයි එහෙනම් දෙන්න මොහොම කියලා හරි කළා බලමු. මේ ඇව්වට සමාවෙන්න ඔබතුමා මේ පලාත කෙනෙක්ද? ඔව්. අයහන් නෑ මම මේ නිකමට වගේ ඇව්වේ මහත්තයෝ. ඔව්. අර ටවුන් එකේ තියෙන SNR එන්ටර්ප්‍රයිසස් මගේ. ආ ඒ කියන්නේ මේ කාර් කම්පැනි මහත්තයගේද? ඔව්. වාසනාවන් වාසනාවන් වාසනාවන්. නෑ මම මාරු සල්ලි ගෙනාවේ නෑ. සාමාන්‍යයෙන් මම ව්‍යායාම කරන්න එනකොට මාරු සල්ලි අරගෙන ඉන්නේ නැහැ. මොකද උඩ පයින්කොට වැටෙනවනේ. ඒකින්ද ස්වීප් ගන්න නම් විදියක් නෑ. නෑ නෑ මහත්තයෝ නෑ මහත්තයෝ. මම කිව්වේ වාසනාවන් කිය ඔබතුමා වගේ උත්තමයෙක් එක්ක කතා කරන්න ලැබීමත් අම්මපා වාසනාවක් වාසනාවක්. අපිට ඉතින් මහත්තයෝ කාර් ගන්න කොහෙන්ද සල්ලි? අම්සියාරියට හුලංගියේ ටයර් එකක් වගේනේ කතා කරන්නේ. හ්ම්? රේඩියෝ එකක් නැද්ද? ආ රේඩියෝ එකක්. ඒ මොකද මහත්තයෝ? රේඩියෝ? ඕ. අයියෝ උදේ ඉඳන් මහාචාර්යවරු කියන්නේ ධනාත්මකව හිතන්න හිතන්න කියලා.
ධනාත්මකව හිතලා පොඩ්ඩක් දිනු වෙනවා අපු. මහත්තයෝ මුළු ජීවිතේම ඍණාත්මක වෙච්ච මට මේ මහත්ය කියන ධනාත්මකව හිතන්නලු. මේ කාර් ගන්න කොහෙන්ද මහත්තයෝ සල්ලි පිස්සුද කොහේ? පිස්සු. පිස්සු? නේ. නේ. හාඩ්. නේ නේ කාටවත් නේ මම කියන්නේ මේ අපේ බාප්පගේ පුතා මේ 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 මිනිහා ඊයේ තමයි පිස්සන් කුටුවෙන් ටිකට් කපාගෙන ගෙදර ආවේ මහත්තයෝ. ඒකයි ඒකයි. ආ ඒකයි. ඉදි ඉදි මම මාත දන්න මම කවුද කියලා? ආ මම තමයි සොරඥාන බෙදාහරින්නේ. සොරඥාන බෙදාහරින්නේ. ඒ කිව්වේ මේ හොරකම් කරන්න උගන්වනවා. නේ මාතු නේ. මම විශ්‍රාම ගිය සංගීත ගුරුවරේ. ආහහහ. මගේ තාත්තා ගුරුවරේ. හා මේ මගේ අම්මා රැකියාව කරේ නෑ මාතේ දන්නෝනේ. මන් දන්නේ මං ඒ කාලේ හිටියේ නෑනේ. ආ ඒකත් ඇත. මොකද ඒ කාලේ පිරිමි උදවිය කැමති නෑනේ ගෑනු විදියට මේ රැකියාව කරනවට. මටයි කියලා සහෝදර සහෝදරයෝ නෑ. මම මම බැඳලත් නැහැ. ඒ හින්දා මට දරු මල්ලොත් නැහැ. මහත්තයෝ දරු මල්ලොත් නැහැ. අයි සේ බඩින්න ඕනද දරුවා දාග. ඒක හරි ඒක හරි ඒ මහත්තයෝ හරි. මහත්තයෝ 65යි. 65යි. දරුවෝ? නෑ නෑ වයස වයස වයස. ආ මං හිතුවා මේ 75ක් විතර ඇති කියලා. මහත්තයෝ ඒක කියන්නේ පහ මහත්තයෝ. මං තාම ටෙඩි ටෙඩි ටෙඩි. ටෙඩි? ටෙඩි බෑද? නෑ නෑ ස්ටෙඩි ස්ටෙඩි. ස්ටෙඩි. මට ඕන කස්තිරමක් අල්ලන්න පුළුවන් මහත්තයෝ. ඕන කස්තිරමක්. හා හා. මහත්තයා කියන්නේ මම බස් එකේ යනකොට මගේ පොකට් එකට පිට් පොකට් ගැහුවා. හා. මම දුන්න අත දිග හැරලා අම්මගෙන් මේපු කිරි තාත්තගෙන් මතක් වෙන්නේ. ඒ කොල්ලත් හම්සට ගැහුවා. නෑ මට ගහන්න ඒව කොහෙද මහත්තයෝ මාත් එක්ක. මම මෙහෙම හිටියට අයෝ මගේ පුරුෂයා. අයෝ මගේ පුරුෂයා. ඒ කියන්නේ වයිෆ් කේ නම අයෝමද? නේ එහෙම මං තාම මේ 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 ඒ කියන්නේ මේ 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 බොඩි බිල්ඩ කෙනෙක් බොඩි බිල්ඩ ආ ඒ කියන්නේ ටින්කරින් වැඩක් දන්නව නේ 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 බොඩි බිල්ඩ කියන්නේ මෙන්න මහත්තයර පෙන්නන මෙන්න U මෙන්න Y මෙන්න X ආ X X X මෙන්න O O මොකෝ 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 ඕ ඕ ඕ ඕ ඕ ඕ හ්ම් මහත්තයෝ මේ මං ඉතින් හොඳ බොඩි බිල්ඩර් කෙනෙක් නේ. හා හා. මහත්ය දන්නවද මගේ නම? ආ. මොකද්ද? මම පෙරේරා. මට කවුරුත් කියන්නේ පීපී කියලා. ආහා. පීපී කිව්වේ මොකක් හරි තාරාවන්ගේ සම්බන්ධයක්ද? නේ නේ. පීපී කියන්නේ පෙරේරා කියනවට වඩා ලේසියනේ මහත්යෝ. පීපී කියන එක ඒකයි. මම ඉන්නේ අන්න අර මැදමාවතේ. ආහා. ඔව් මැදමාවතේ. ආහා. මගේ යාළුවෙක්ගේ ගෙදරක. මට මිනිහා ගේම දෙන්න ආවනි මහත්යෝ. අතර මේ වයසක මිනිහයාට කවුද එහෙම කරන්න ආවේ? එහෙමම නෙමෙයි මහත්තයෝ. ගේම දෙන්නයි කියලා කිව්වේ. ගේම නෙමෙයි පොඩි කාමරයක් දුන්නේ පුතේ කාමරයක්. මාසෙට රුපියල් 3000ක් ගන්නවා. දින සුණංගුට මෙහෙම කර ගන්නවා මහත්තයෝ රුපියල් 3000 මෙහෙම. ඕම්බු. අර මේ මේ මගෙත් තියෙන මේ පොඩි තැනක් ඕන්නම් ඇවිල්ලා ඉන්න පුළුවන්. මහත්තයෝ එහෙම නෙමෙයි. මට පොඩි ගමනක් යන්න තියෙනවා. එහෙමනම් මම යනවා ඉක්මනින්. හා හා. හරි. එහෙමනම් මං ගිහින් එනවා මහත්තයෝ. හොඳයි හොඳයි. හොඳයි. සොඳුරු ආඥාව නිකුත් කරන්නේ ජීවන් හඳුන්නෙත් වෙනුවෙන් දැන් සොඳුරු ආඥාවේ 100 අවසන් වෙලා අපි හැම 100 සමරන්න 50 සමරන්න සූදානම් වුනේ නැහැ. නමුත් එක්තරා තැනකදී අපි සූදානම් වෙනවා සොඳුරු ආඥාව කෘතිය සමග සොඳුරු ආඥාවේ පළවෙනි වැඩසටහන් 50 කෘතියක් හැටියට එළි දකිනවා. මුලින්ම ඒ 50 දෙනාගේ චරිත නැත්නම් මුල්මා නාට්‍යකරුවන් 50 දෙනා හරස්කරක් ලෙස අරගෙන ඔවුන්ගේ ඡායාරූපද සමග මේ අපගේ වැඩසටහන් 50ක් ඉරේගාරි සතුරුදායක වෙයි. ශිෂ්‍යයන්ට අධ්‍යයනය කරන අයට නරඹන්නන්ට රසිකයන්ට හැමෝටම මේ කලාකරුවන් පිළිබඳ තොරතුරු දැනගන්න. ඒක මා විසින් රචනා කළා එළි දකින දවසේ පටන් සොඳුරු ආඥාව වෙනස් වෙනවා. සොඳුරු ආඥාවේ මේ තියෙන පසුතල මේ හැඩතලේ ටිකක් වෙනස් වෙනවා. සොඳුරු ආඥාව අපි රිටර්න්ස් කියමුකෝ ඒ වගේ වෙනස් ආරක වැඩසටහනක් බලාපොරොත්තු වෙන්න. දැන් අපි සැලසුම් සූදානම් කරගෙන යනවා. දැන් මෙතෙක් ඔබ වැඩසටහන් 100කින් දුටුවේ නාට්‍යකරුවෙක් පැමිණීම, නාට්‍යකරුවාගේ නාට්‍ය වල ජවනිකා නැරඹීම, සතුටින් විනෝදයෙන් කතා කිරීම සහ සමහර අධ්‍යාපනික කටයුතු වලට අවශ්‍ය දේවල් පවා කතා කිරීම. මේවත් තබාගෙනම තවත් විශේෂ සිද්ධීන් ගණනාවක් මේ පැය දෙක පුරා සිද්ධ වෙන්නට අපි සූදානම් අලුත් සොඳුරු ආඥාවේදී
ඒක හරි ලස්සන වෙයි බලමු. ජීවන් නයනා කුමාරි ඇවිල්ලා ඉන්නවා. ආ එයා දැන් බෝ වෙලා ලෙඩේ බෝ වෙනවා කුමාර අපි හැම වෙනවා හිටුවා. එක්කෙනෙක් අපි ස්ටා වෙනවා. ඔන්න රොඩ්නි අය ආවා එක දිගට හතක් විතර ඊට පස්සේ අපේ සරත් කුලාන් එනවා එහෙම දිගට වෙනවා ඒ වගේ විශේෂ අය එනවා දැන් නයනා දැන් ගී සතිත් ආවා ඊට පස්සේ ඉතාව දැන් පුරුදු වෙලා ආවා පුරුද්දට නයනා ආයිබෝන් ආයිබෝන් ජීවන් ගැන කියන්නකෝ ඔය දැන් හරි යාළුයි ඔව් මං ඉදන් පාලිත අයියා ගොඩක් විස්තර කතා කරා මමත් ජීවන්ව දකින්නේ අර හැම දෙයකටම දක්ෂකම් වලින් පිරිච්ච පුද්ගලයෙක් වගේම බොහොම මනුස්සකම් වලින් පිරිච්ච පුද්ගලයෙක් විදිහට මොකද අපිට සමාජය තුලදී විවිධ හැකියාවන් තියෙන පුද්ගලයන් නිතර දෙවේලේ හම්බ වෙනවා හැබැයි හොඳ මනුස්සකම් වලින් පිරිච්ච හරි නිහතමානී හරි අවංක මිනිස්සු හම්බ වෙනවා හරි අඩුයි ඉතින් මම හිතනවා මේ හැම අර පාලිත අයියා කියපු හැම දෙයකටම දක්ෂකම් තියෙනවා වගේම අනිත් අර සුවිශේෂ ගුණාංගවලිනුත් පිරිච්ච කෙනෙක් ජීවන් කියන්නේ. ඉතින් මං මේ මනුස්සකමට බොහොම ආදරය කරනවා, ගරු කරනවා, ආස කරනවා. එයාගේ නිර්මාණවල දැන් ඉන්න යනවද මේ? ඔව් අලුත් නාට්‍යයේ මමයි පාලිත අයියයි සරත් අයියයි ජීවන් අයියා අපි හතර දෙනා තමයි මේ නාට්‍යයේ රංගපාන්නේ. සාරි ගැටි කියලා. ඉතින් ඒකේ ඇත්තටම මම බොහොම අතලොස්සක මම වේදිකා නාට්‍යයට සම්බන්ධ වෙලා ඉන්නේ. ඉතින් ඒ විවිධ මේ වෙනස්ම ගනේ නාට්‍ය කාර්යයන් වලට තමයි මම සම්බන්ධ වෙලා හිටින් මේ සාරි ගැටේ කියන්නේ ඇත්තටම මට තවත් වෙනස් නාට්‍යයක්. ඉතින් මේක ඉතාමත් සරල මහා ලොකු නොතේරෙන දේවල් මේ නාට්‍ය තුල නැහැ. හරිම සරලයි ඕන කෙනෙකුට බලලා රස විඳින්න පුළුවන් හැකියේ නාට්‍යයක්. ඉතින් ඇත්තටම මේ මට ඒකේ පොඩි රංගනයක් පොඩි වෙනස්කම් කිව්වද ඇත්තටම මොකද මම එකම නාට්‍යයේ චරිත තුනක් නිරූපණය කරනවා අටක් ගාලා ඇඳුම් පැළඳුම් වලිනුත් වෙනස් වෙලා ඒ විදිහට. ඉතින් බොහොම සහයෝගයෙන් අපි හතර දෙනා මේ දවස්වල පුහුණු වීම් කටයුතු කරනවා. මේ මාසේ 25 26 හවස 6 30ට පුංචි තියටකේ තමයි අපේ අලුත්ම මේ නාට්‍ය දැක බලා ගන්න පුළුවන් වෙන්නේ ප්‍රේක්ෂකයන්ට. කොහොමද නයනා පාලිත කොලාංග සරත් පීරිස් අයියා. සරත් පීරිස්. ඔව්. සුදර්ශි ශාලා මුණ ගැහෙනවා මෙයාගේ මුල්ම නාට්‍ය භූමියම් කටයුතු කරන කාලේ ඒ කාලින්දම්ම ඉතින් මම නයනා ගැන හරි හිතවත් පසු කාලෙකදී මගේ නාට්‍ය නිර්මාණය කරලා පිටපත සකස් කරමින් ඉන්න අතරේ මගේ පිටපත් රචකයා මතක් කරන්නේ අරුණ වල්පිට මහත්මයා ඒ අතරේ මට හිතුණා මේකට නයනව යෝජනා කරොත් හොඳයි කියන එක. මොකද චරිත තුනක් ඉදිරිපත් කරන්න ඕනේ. එකම චරිතය වෙනස් විදියට විස්වලාගෙන මේ රංගපාන්න තින චරිතයක් ඇත්තරම ඇත්තරම පුහුණුවීම් කටයුතුදී ඇත්තරම අපි හරි සහයෝගයෙන් හරි සුහදශීලීව කරගෙන යනවා. පාලිත සිල්වා සරත් පීරිස් අපි තුන් දෙනාම මේ තුන් දෙනා හරි ලොකු සහයෝගයක් දෙනවා මගේ නාට්‍යට. මම ඒකට ඇත්තරම ස්තුති කරන්න ඕනේ. වචන නැහැ ස්තුතිරත් මේ පෙරහුරු වල දැන් තත්ත්වය කොහොමද? පෙරවරු සිංදුවෙන් පටන් ගන්නවලු උදයා සෙව්වා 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 මම හැමතැන සෙව්වා බැලුවා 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 මම හැමතැන බැලුවා ගෙවල් වලක් බැලුවා හම්බ වුණේවත් නෑ වතු පිටිවල බැලුවා හම්බ වුණේවත් නෑ සෙව්වා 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 මගේ ඇල්ටේෂන් බල්ලා බිරුවා ඌ බිරුවා
අනේ හාවටත් දිරුවා දිනුවා ඌ දිනුවා දුවලා ඌ දිනුවා බැලුවා ඌ බැලුවා වටපිට ඌ බැලුවා නැටුවා ඌ නැටුවා කත්තිරමක් නැටුවා සෙව්වා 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 මම හැමතැන සෙව්වා බැලුවා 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 මම හැමතැන බැලුවා ගෙවල් වලක් බැලුවා හම්බ වුණේවත් නෑ වතු පිටිවල බැලුවා හම්බ වුණේවත් නෑ සෙව්වා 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 මගේ ඇල්ටේෂන් බල්ලා ඇඟ පතලෙව කෑවා නෑවා ඌ නෑවා සබන් වතුර නෑවා පෑවා ඌ පෑවා සෙනෙහස ඌ පෑවා සෙව්වා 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 මම හැමතැන සෙව්වා බැලුවා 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 මම හැමතැන බැලුවා ගෙවල් වලක් බැලුවා හම්බ වුණේවත් නෑ වතු පිටිවල බැලුවා හම්බ වුණේවත් නෑ සෙව්වා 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 මගේ ඇල්ටේෂන් බල්ලා රවින්ද ආරියරත්නගේ බල්ලොත් එක්ක බැද්ද දෙක අද සවස 3:30ට 6:30ට තියෙනවා බස්නාහිර පළාත් සභා සෞන්දර්ය නිකේතනයේ කියන අපි නාඩක කියලා කියන්නේ කොළඹ කැම්පස් එහා පැත්තේ දයනන්ද ගුණවර්ධන ශූරීන්ගේ නරිබෑනා නාට්‍ය ඔක්තෝබර් 27 සවස 3:30ට 6:45ට බොරැල නාමල් මාලනි පුංචි තියටරේකදී මන් කෙලින් මිනිහෙක් නාට්‍ය අසංක සායකාරගේ මන් කෙලින් මිනිහෙක් නාට්‍ය බොහොම කතාබහට ලක් වෙච්ච නාට්‍යයක් විශේෂයෙන් වැඩිහිටියන් පමණයි මේ නාට්‍ය ඔක්තෝබර් 27 සවස 3:30 සහ 6:45ට මීගමෝ රුක්මණී දේවි අනුස්මරණ රංගහලේදී පැවැත්වෙනවා 28 3:30 සහ 6:30 ලයන් වින්ට රංගහලේදීම නාට්‍යෙම වේදිකාගත වෙනවා බල්ලොත් එක්ක සමායන බාල සමාගම නාට්‍ය අපේ සොඳුරු ආඥාව ඓති නාට්‍යයක් ඒක මම නිෂ්පාදනය කරාට සොඳුරු ආඥාව හරහා ඒක හිතිච්ච නාට්‍ය නිසා බාල සමාගම නාට්‍ය 28 වෙනිදා මිනුවන්ගොඩ නගර ශාලාවේදී 3:30 සහ 7:00ට වේදිකාගත වෙනවා පරාස නාට්‍ය ඔක්තෝබර් 30 පෙරවරු 8:15ට 10:30ට බොරැල්ල YMBA ඒකට හේතු වෙන්නේ උදේ තියෙන මේ විශ්ව නිර්දේශ වලට මේව අයත් නිසා වෙන්න ඕනේ. ඔව් එහෙම එහෙම නාට්‍ය. තව නාට්‍ය ගැන කියන්නම්. වේදිකා නාට්‍යක මොකද සොඳුරු ආඥාවෙන් අහලා වේදිකා නාට්‍ය බලන්න යන පිරිස් ශාලාවේ 4කට වඩා වැඩි වෙන බව ගොඩක් නාට්‍යකරුවන් අපිට කියලා තියෙනවා. ප්‍රවෘත්ති බල්ල ඉක්මනට මාපවෙමු ජීවන් හඳුන්නේ තිගා. ප්‍රියන්ත රංජන්ගේ මල්ලඩම් අනවශ්‍යයි නාට්‍ය 23 වෙනිදා 3:30 සහ 6:30ට මරදාන ටවර් රංගහලේදී වේදිකා ගත වෙනවා කියලා දැනුම් දීලා තියෙනවා. තව නාට්‍ය ගැන කියන්න ඉස්සෙල්ලා කතා කරලා ඉමු අපි ජීවන් එක කතා කර හිටිය ජීවන්ගේ අලුත් නාට්‍ය සාරි ගැටේ ගැන. ඔව් සාරි පොටේත් මතක් වෙනවා නේද ගීතය. හරි නෑ ඔබ කිව්වා චරිත කීපයකට ඒකට යන්න වෙනවා සිද්ධ වෙනවා කියලා. ඔබ සාමාන්‍ය හැම රංගනයේදී ආසා කරන වැඩක් එහෙම අලුවෙකුට හෝ නිලියෙකුට විවිධ චරිත හැකියාවන් පෙන්න ගන්න එකම නාට්‍යස්වල ලැබෙනවා නම් ඒක වැඩක්. කොහොමද ඒකට සූදානම් වෙන්නේ රිහර්සල් කරද්දී ඒකට ඇඳුම් පැන්න? ඇත්තටම අසීරුයි. මොකද අපි චරිතත් 4 දෙනායිනේ තියෙන්නේ. ඉතින් හරිම අමාරුයි ටක් ටක් ගාලා හරිම කාලේ තමයි ඒකේ ප්‍රධානම තැනක් ගන්නෙ. ඒ කාලෙත් එක්ක ඉක්මනින් චේන්ජස් වලට ගිහිල්ලා රංගන ශෛලීන් වලත් වෙනස්කම් තියෙනවා. ඉතින් මාර සහයෝගයක් මට සරත් පීරිසයි යගිනුයි ජීවන්ගේ පාලිතයි යගිනුයි ලැබෙනවා. කොහොම හරි වැඩේ හොඳටම කරනවා. ඒ අදිස්ථානෙ ඉන්නවා. මේ අවස්ථාවේ මතක් කරන්නේ මේ MS අයන්ර මල්ලි මොකද ලොකු සහයෝගයක් දෙනවා. ඔව්. අනිවාර්යෙන්ම මතක් කරන්න ඕනේ ආදරේ. මේ සංගීතය කරන්නේ ජීවන්මද මේකේ සංගීතය නිර්මාණය කරේ මමයි. ගීත තුනක් තියෙනවා. මේ පාලිත සිල්වටත් ගීතයක් තියෙනවා. ඔව්. ගීත දෙකක් මම ගායනා කරනවා. ඉතින් ලොකු ගීත නැහැ, ගොඩක් සංගීතයක් නැහැ.
ගොඩක් තියෙන මේ දෙවස් වලින් තමයි ගොඩක් රංගනෙන් තමයි දෙපැත්තෙම ඉස්මතු වෙන්නේ. ඔබ මේ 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 ගොඩක් මං ගිය සතියේ කිව්වා අපේ ගොඩක් ශිල්පීන්ට මේ දුරකතන ලනු දීලා තියෙනවා අපේ ප්‍රවීණ පණ්ඩිත අමරදේවයන්ගේ හඬින්. අනිවාර්යයෙන්ම. ඒක මයිදරේ. දවසක ඔබ මගේ අමරදේවයන් ජීවතුන් අතර සිටියේදීත් මම හිතන්නේ ඔබ මේ කටයුත්ත දැකලා තුමන් ප්‍රසාදේ පළ කළා. ප්‍රසාදේ පළ කරා. අනිවාර්යයෙන්ම. හොඳ තවඥාවෙන් ලක් කරන්න නෙවෙයි ඒක කරේ තාරි රසවත් දේවල් සිද්ධ වෙනවා. ඔය ගොඩක් ඇත්තම ඔය චැට්ටා මියුසික් කරනකොට මනෝජ් පිරිත් අපේ හිතවත අපේ එතුමා එන්න කාලේ මේ අමුතුමත් දීලා කියනවා සර් අද ඔබතුමාගේ ගීත ගායනා කරන ජීවන හරි ආසයෙන් බලන් ඉන්නවලු. මට මනෝජ් මිසස් ගොඩක් කිව්වා ඉතින් ඔයාලට හරි ආදරේ එහෙම අර කට්ටියට කතා කරලා ටෙලිෆෝන් එකෙන් කියපු එකක් අපිට කියලා පෙන්නන්න හොඳයි නේද ඒක ඒ කියන්නේ අමරදේව මහත්මයා හඬින් කතා කරලා නැත්නම් එහෙමනම් ඔව් පොඩ්ඩක් මතක් කරන්න රුජ සෙනවිරත්න අපි ඒතුවත් මිතුරා මේ දවසක් මේ මට හිතුණා මේ රුජ මට එක දවසක් ලණුවක් දුන්නා ඒ අවුරුද්දකින් පස්සේ මට හිතුණා රිටර්න් එක පොඩි දෙන්න ඕනේ කියලා ගත්තා රුජ කවුද රොද මා මාස්ටර් මාස්ටර් ආස ඕස හරි සන්තෝසයි සර් හරි සන්තෝසයි සර් ඕස රොද ඔබ නිර්මාණය කර තෙලි වෘතාන්තය මා මුල සිට අග දක්වා නැරඹුවා අනේ සර් සර්ට පින් සර් හොඳයි සර් හරි සන්තෝසයි සර් මට සර් කතා කරපිය ගැන සර් රොද කියන්නේ බොහොම දක්ෂ රංගන ශිල්පියෙක් මා ඔබගේ රංගනය ගැන ඇත්තම මන අවබෝධයක් තියෙන රංගන ශිල්පියෙක් බොහොම හොඳ චරිත නිරූපණය කරන හොඳ රංගන ශිල්පියෙක් අනේ සර් ඔව් සර් ඔව් සර් රොද මාගේ ගෙදරට අමුත්තෙක් පැමිණියා එමුනම් මා රිසීවරය තබනවා අනේ සර්ට පින් සර් පින් පින් සර් දැන් කියලා වයිෆ් වෙනවා ඉතින් කවුද කතරේ මාස්ටර් කියලා දැන් නම කියලා එහෙම ප්‍රකාශ කරා දැන් සර්ගේ නම්බර් එක දාගන්න ඉබේ පස්සේ කතා කරන්න බැලුවා මේ වටේ නී ජීවන් හඳුන්නේ නැති උගේ කියලා බලන්න මම තනියෙන් වයිෆ් එක්ක එහෙම කියලා ලැජ්ජාවට පත් වෙලා නැඹරිලා පස්සේ මට ගත්ත කෝල් එක මම ඉතින් ආන්සර් කරන්නේ පසු කාලේ හම්බෙලා ඉතින් ඒ දුන්නා මචං එහෙමට එහෙම නේද පොඩි ඔව් කොහොමද රොජෙට් ඔක දවසක් සුන්දර ලෙස ඉක්වගෙන ඉන්නේ ඒක යා බා රොජෙක වාරගත මොහොත ඒක නේද තමයි නාට කලාකරුවෙක්ගේ හැටි ඉතින් එහෙම දේවල් වුණාම ඔය තාපන් දේවල් වෙලා තියෙනවා වෙලා තියෙනවා සමහර කේව තියෙනවා කියන්න බැරි දේවල් ඒක ප්‍රයිවට් එක කියන්න පුළුවන් අපි දැන් මේ ගිහුනම කැන්ට් එකට ගිහිල්ලා අපි ටේ එකක් කරනවා ඒක ප්‍රයිවට් නෙවෙයි අත්තම ඒක ප්‍රයිවට් එකෙන් කම්ප්ලයින්ට් දින්චන් මොකද ඒක ප්‍රයිවට් ගෙට වඩා චුට්ටක් උසස් එකක් උසස් එකක් රයිට් අපි අපිට ඊළඟ ජවනිකාවක් බලන්න පුළුවන් බලන්න පුළුවන් නේ ඔව් මේකෙන් සීග්‍රින් මොකද්ද අපි අපි ඔව් අපි දෙන්නගේ ඇතන් සිට ඔව් ජවනිකාවක් අපි කරමු අර ඉස්සෙල්ලා ගීතේ අවසානයේ තමයි මේක ඇත්තටම ශාංක අංකට ලස්සන්ට සින්දු කියන්න පුළුවන් නේ අංක. ඔව්ද මොකද මම විශ්‍රාම ගිය සංගීත ගුරුවරයෙක් නේ. ඒකයි. දුව. දැන් බලන්න මේ දුවගේ මූණේ ෆිගර් එක. ඇඟේ ෆීචර්ස්. අයියෝ අයියෝ අංක. අංකල හරි විහිළුකාරයෙක් නේ. නෑ නෑ මම විහිළුකාරයෙක් නෙවෙයි දුව. මම බෝඩින් කාරයෙක්. මේ ඒක නේ දුවේ. දැන් ඔය කොහමද ඔය කරගෙන යන වැඩපිළිවෙල? වැඩේ නම් නැගලා යනවා අංක. අංකල්ට කියන්න තේජ ඇවිල්ලා දවස් දෙකෙන් රුපියල් ලක්ෂයක් හොයාගත්තා. ලක්ෂයක්. ඔව්. දුව කරන දෙයක් ප්‍රවේශමෙන් කරන්න ඕනේ. මොකද අපි කරන්නේ අපි සෙල්ලම් කරන්නේ ගින්දරත් එක්ක. අන්න ඒක මතක තියාගන්න. මේ ඒක නෙවෙයි. අර අංකල් කතාවක් තියෙනවනේ. තේදදුව කොහමද? හරි මේකයි අංකල්. එයා දැන් ටික ටික රණවීරගේ හිත දිනා ගන්නවා. හැබැයි අංකල් වැඩි කල් යන්න ඉස්සෙල්ලා එයාත් රණවීරට ලොකු දඩයක් දානවා. දඩයක්? ඔව්. ඒ කිව්වේ මේකයි අංකල් වෙන්නේ. ඔන්න එක පාරටම
තේජගේ අම්මා අසනීප වෙනවා. නතර කරන්නේ ප්‍රයිවට් නර්සින් හෝම් එකක. ඉතින් ලොකු ඔපරේෂන් එකකුත් තියෙනවා. ඒ වෙලාවේ මේ මේ තේජට සල්ලි නැහැ. තේජ අංකල් රණවීර ළඟ ගිහිල්ලා පින්සෙන්ඩු වෙනවා. අනේ අනේ රණවීර මගේ අම්මා ඉන්නේ ගොඩක් අසනීපෙන්. මගේ අම්මට ලොකු ඔපරේෂන් එකක් තියෙනවා. මගේ අම්මා නතර කරන්නේ ප්‍රයිවට් නර්සින් හෝම් එකක. අනේ රණවීර මට මේ වෙලාවේ සල්ලි නැහැ. මට උදව් කරන්න. ඔව් ඔයාට පින් සිද්ධ වෙයි. අනේ මට උදව් කරන්න රණවීර. කොහොමද අංකල්? කොහොමද මගේ ඇක්ට් එක? ඇක්ට් එක. නිලියෝ පරාදයි. නිලියෝ පරාදයි. මේ ඒක නෙවෙයිදුවේ. ඔය රණවීර මහත්තයා මේ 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 හොස්පිටල් එක හොයාගෙන යන්න බැරි කමක් නැහනේ. නෑ නෑ අංකල් මේ සම්බන්ධයෙන් තේජයි රණවීරයි ඇරෙන්න වෙන කවුරුවත් දන්නේ නෑ. අනිත් එක තමයි අංකල් රණවීර මොන ජඩ වැඩේ කරත් ආත්මගරුත්වය ගැන හිතන කෙනෙන්නේ. ඒක නිසා ඒකට මුකුත් වෙන්නේ නෑ. අංකල් බය වෙන්න එපා. තේජයි හැම දෙයක්ම බලාගන්න. හරි හරි. එහෙමනම් දුව මේ මේ තීන දුව මම ගිහින් එන්න. නෑ නෑ අංකල්. මේ තේජන් දුව. නෑ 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 මම මේනකා. මේනකා දුව මේනකා දුව. හරි දුව. එහෙමනම් මං ගිහින් එන්න. ඉන්නේ අංකල් මං තගර තේ එකක් හදන් එනවා. තේ පාදුව තේ පා. මොකද අද මගේ ඔළුවක කියනවා. හරි අංකල් එහෙනම් බෙහෙත් ටිකක් ගන්න. ආ. අද කරපිංචා නාට්‍ය තේනවා හංවැල්ල රාජසිංහ මධ්‍ය විද්‍යාලයේ 3:30 සහායතේට සංජය ලීලා රත්නගේ අපේ රත්නශීල පෙරදා රංගපානවා ඇය මෙතන ගියේ ඒ නාට්‍යයට ඉඳන් හවස බලන්න පුළුවන් ඒ අයට ඒ නාට්‍ය තව එකක් තිබ්බනේ මොකද වේදිකා නාට්‍ය පිළිමද අපි දැනුම් දීම වැදගත් වෙනවා ජයලත් මනරත්නයන්ගේ ගුරුතරුව තෙල් දෙනේ ජාතික පාසලේදී ඔක්තෝබර් 22 මතකද 22 2:30 26 හඬ නිහඬ නාට්‍ය රාජගිරිය ජනාධිපති විද්‍යාලයේදී 3:30 ඒ වගේම ඔක්තෝබර් 28 අන්දරේලා ටවර් හෝල් එකේ 3:30 කියලා අපිට දන්නවා ඒවා තිබෙනවා දැන් ඔන්න ජීවන අඳුන් නැති එළිය ඉන්න ගමන් අපි සරත් කොළංගත් ආනන්ද අතුකෝරලත් ගෙන්න ගත්තා මෙතන අයිවන් දෙන්නට මේ මෙයා ගැන දැන් මොනවද කියන්න තියෙන්නේ මෙයා ගැන ඉතින් මොනවද නොකියන්න තියෙන්නේ හොයාගන්න ඒ කියන්නේ මෙයා අර එයා ලනු දෙනවනේ වෙන අයට ඔව් එයාට ඒ වගේම ලනුවක් දීලා තියෙනවා මහින්ද පතිරගේ. එයාත් ලනු කාලා තියෙනවා දැන්. දැන් මෙයා දෙනුවත් එක්කම ආපහු රිටර්න් හම්බෙනවා. ආපහු රිටර්න් හම්බෙනවමනේ. ඒ නිසා මහින්ද පතිරගේ කතාව මම හිතේ ජීවන් වැඩකට ගිහිල්ලා ආවිල මහන්සියලා නිදාගෙන ඉන්නකොට ගෙදර පාන්දර 2-3 වගේ හොඳටම නිින්ද යන වෙලාවට ටෙලිෆෝන් එක වදිනවා. වදින්දි අරගන්නවා. අරගෙන මචන් ජීවා කියද්දි මෙතින් ආව මහින්ද මොකද මම මේ රෑ මන් නිදා හිටි ඕ නෑ නෑ මචං මේ ලොකු ඇදගත් වැඩකට මේ කතා කරන්නේ මචං ජීවා ඔව් ඔව් බං මන් ඔ මේ දැන් පොඩයි තාම ජීවා දැන් උඹ 28 29 30 වැඩද මේ 28 29 30 දවස් 3ක් නේ ඔව් ඩයරි බලනවා ඩයරි දැන් නොගෙනත් බෑ නින්දට වැඩි එක ලොකුයි නේ ඔ පොඩයි තාම දැන් ඩයරි ගන්න ඔ බලහන් ටක් ගාලා මචං මේ වැඩක් ලොකු වැඩ බල මචං කවදද දිනේ 28 29 30 නෑ මචං වැඩක් නෑ ඔව් වැඩක් නෑ ෆ්‍රී ආ ෆ්‍රීද මචං මේ ලොකු දෙයක් මොකද්ද මචං වැඩි නෑ නෑ මචං 28 29 30 වැඩක් නැත්තම් උඹ වැඩක් දාගනින් පාන්දරෙන් කූද්දලට ඉතින් ඒවට ජීවන් රිටර්න් දෙන ඔහොම තමයි ජාලයක් වගේ මේ කියන්නේ ලස්සන කතා තියෙනවා ඔය ටෙලිෆෝන් කතා නම් නේද අනන්තයෝ රත් කුලංගරත් හොඳම දෙයක් කියලා තියෙනවා ඔව් මටත් එකක් කියුවා ඒ වගේ එකක් ඊට වඩා මම දකින්නේ ජීවන් පිළිබඳව මම හිතන ගොඩක් දේවල් අද වෙනකන් කතා කරා ජීවන් එම්බ්‍රොයිඩර් වැඩත් කරනවා හා ඔව් ඒ වගේම චිත්‍ර ශිල්පියෙක් හොඳ නැටුම් ශිල්පියෙක් හොඳ සංගීත ශිල්පියෙක් ඔහුට ඒ බලපිටියේදී උපන් ගමේදී මටත් පොඩ්ඩක් ඒ බලපිටිය පිළිබඳව මටත් පොඩි ආඩම්බරයක් තියෙනවා මම ගුරු විද්‍යාලයේ පුහුණු වුණේ බලපිටියේ දැන් බලපිටි ප්‍රදේශය ගැන මම ටිකක් දන්නවා ඉතා හොඳ මිනිස්සු ඉන්නේ බලපිටියේ පාද කරගෙන අම්බලංගොඩ ආර්යපාල ගුරුනාංශිකෙන් ජීවන් ඉගෙන ගන්නව නැටු. ඒ වගේම තමයි ෂෙල්ටන් ප්‍රේමරත්නයන්ගෙන් ඉගෙන ගන්නව වයලින් ඔය. ඔය හැමදේම කරනවා. මහාචාර්ය සරච්චන්ද්‍ර මහත්මයාගේ
වේදිකා නාට්‍ය බොහොමයක උහු රඟපාන. ඒ වගේම දයනන්ද ගුණවර්ධනගේ මధుරි ජවනිකා වානරය හැම චරිතය රඟපාන. ගුණවර්ධන මහත්තයාගේත් නාට්‍යවල රඟපානවා. හැම තැනම අහුමුළු අක්මුල් හැම තැනකම ස්පර්ශ කරපු වේදිකාවේ ඉහළම ගණේ ඉඳලා පල්ලැහැම ගණේ දක්වා සංසරණේ උණු චරිතයක් තමයි ජීවන්. ඒ වගේ තමයි මම කීප දෙනෙක්දී මේ කියුණා ජීවන් ඇවිල්ලා ජීවන්ගේ වටිනාකම මේ සඳුරු ආඥායේදී මම සඳහන් කරන්න ඕන මේ තියෙන සරලකමට වඩා ඔහු සරලයි. ඇත්තම සරලයි. ඒ වගේ තමයි සංවේදී. ඔහු හොඳ පුද්ගලෙක් කලාකරුවෙක් කියලා කියන්නේ හොඳ හදවතක් තියෙන තමන් ඉස්සලා සංවේදී වෙන්න ඕන. නැත්නම් අනිත්‍යර මේක සනිවේදනය වෙන්නේ නැහැ. මේ ආදරය කරුණාව දයාව කියන එක ජීවන් මේ හැමදේම කරනවා. මම දකින්නේ ඔහුගේ මේ හැමදේම හරියට දිගටම කරන්නේ නැති එකයි. ඔහු මේක දිගටම හරියට හොඳට කරනවා නම් ඔහු තරම් දක්ෂයෙක් මම නම් දැකලා නැහැ මේ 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 ශේෂ්ත්‍රී. මොකද ඔහුට රඟපාන්න පුළුවන්, ගීත ගයන්න පුළුවන්, නටන්න පුළුවන්, චිත්‍ර පුළුවන්, මූර්ති පුළුවන්, මේකප් කරනවා. එන ගොඩාක් දේවල් කරන්න ගත්තාම එකක්වත් කරගන්නේ නැද්ද හරියට? මම දැන් කඩල ගොට්ට වගේ තමයි කියලා මට හිතෙනවා. දැන් සංගීතය පැත්තෙන් ගත්තත් ගායනය, වාදනය කිව්වම සර් පිනා දෙකම වාදනයද බෙර තබ්ලා ඒ මොනවද බැරි කියලා හිතා ගන්න බෑ. ඒ වාදනය මොකක් හරි භාණ්ඩයක් දුන්න ගමන් ඒ පටස්කල ගහනවා. ඒ වගේම තමයි ඔහු ඇවිල්ලා හොඳ මේ කියන්නේ පාළු නැහැ ඔහු ඉන්න තැනක. එළි වෙනකන් ඔය මගුල් ගෝල් වල එක්කන් යන්න පුළුවන්, කිසි අවුලක් නැහැ. එළි වෙනකන් බොහොම සතුටින් ඉන්න පුළුවන්. මම දකින්නේ ජීවිතය කියලා කියන්නේ මේ දැම් මොහොත, ඊයේවත් හෙටවත් නෙවෙයි දැම් මොහොත. මම දැන් ජීවන්ට හොඳ නෝන කෙනෙක් ඉන්නවා, නිරෝෂණි මතක් කරන්න ඕන. හරිනේ නම ඇය මහා ලොකු පිටිවහලක් ජීවන්ට. ජීවන් වගේ පුද්ගලයෙකුට එවැනි බිරිඳක් ලැබීම ඇත්තම මන්නම් දකින්නේ මෙතුමාගේ තියෙන ලොකුම සාර්ථකත්වය තමයි ඒ බිරිඳ. ඒ අයත් කලාකාරිනියක් වීම, ගුරුවරියක්, නැටුම්. ඒ වගේම තමයි එයාට ඉන්න අම්මා කෙනෙක්. මේ කොම් බල මෙයා හැමතැනම ඇවිදලා ඉන අතරතුර දරුවන්ව බලා ගන්න හොඳ අම්මා කෙනෙකුත් ඉන්නවා. ඒ පරිසරේ හරි ලස්සන පරිසරයක්. ඔහු ඇත්තෙම මේ පුදුමකාර දක්ෂතාවයෙන් තියෙන කෙනෙක්. මම කියන්නේ ඔහුට තව යන්න පුළුවන්. තාම අවුරුදු 25 30 ඉන්නේ. තව අවුරුදු ගණනාවක් ඔහුට මේ ශේෂ්ත්‍රයේ අධ්‍යයනය කරොත් තව උට යන්න. ඔහුගේ කලාවට 25 30 කියලා කිව්වේ මේ කට්ටිය කලබලනවා ඔහුගේ වයසෙන්. අවේ ඉදිරියට යන්න ඔහුට එතෙම පුළුවන්කම තියෙනවා. තව මේක හොඳට අධ්‍යයනය කරලා ඔහු ඉස්සරහට යන්න පුළුවන්. මට නම් විශ්වවිද්‍යාලයක් වගේ මට ඔහු ඒ කියන්නේ නාට්‍යකරුවෙක්ට තියෙන ලොකුම සම්පත තමයි අත්දැකීම් අපි. නාට්‍යානු නාට්‍යෝචිත සිද්ධි බහුලයි ඔහුත් එක්ක ඉන්නකොට. මට ඒ අත්දැකීම තියෙනවා. මම 80ේ මුල් භාගයේ ඉඳන් මම ඔහු මිතුරෙක් විදිහට ආශ්‍රය කරා. මගේ නිර්මාණ වලට ඔහු දායක කරගත්තා. ඔහුගේ නිර්මාණ වලට මම දායක වුණා. අනුන්ගේ නිර්මාණ කැකිල්ලේ නාට්‍යයේ වසර ගානක් අපි එකට රඟපෑවා. මේ හැමදාම ඔහුත් එක්ක මම හිටියා. නිතරම කරන දේවල් නම් මට මම එක එක කතන්දරයක් කියනවා මේ රසවතා පිළිබඳ කාටත් දැනගන්න. එක දවසක් මගේ නාට්‍යක පෝනීමකට වුණා අත්තන්දී. මම ගෙදරට ඇවිල්ලා අපි කොළඹ ඔෆිස් යන වෙලාවට තමයි මාරුවෙලින් කොළඹෙන්න නැග්ගේ බස් එකට. ප්‍රයිවට් බස් එකට නැග්ගාම මං කිව්වා එනවා එනවා බස් එනවා ඉඩ නැහැ. කලාවතින් ඉඳලා පටන් ගන්න බස් වල ඉඩ නැහැ මාරුවෙලට. එනකොට කට කපලා සෙනඟ. ජීවන් ගියා මං කොහොම හරි වාඩි වෙනවා කියලා. මොකද අපි මහන්සියලා හිටියේ ටික අඟටත් අමාරුයි. මං කිව්වා ඉඳ ගන්න නම් හම්බෙන්නේ නැහැ පුතේ. අපි හිටගෙන ඉරලා යන් කියලා. නෑ නෑ මං කොහොම හරි වාඩි වෙනවා කිව්වා නැග්ගා. ඉස්සරහන් නැග්ගා බස් එකට නැගලා ඉරලා. මං බලද්දී ආනන්ද කියලා ඇස් දෙකේ කළු ඉංග්‍රීසියව දැම්මේ නැහැ. මේම කියලා ආනන්ද ආනන්ද මචං කොහෙද ආනා? මම දැනගත්ත වැඩේ හරියන්නේ නැහැ. මට ගුටි කඩගෙන මම සද්ද නැතුව රින්ගු අපි කිව්වට ගිහිල්ලා ඇංගිල වගේ දැන් ඉන්නවා. මම ඇංගිල සෙනගස්සෙන් මම බලනවා. බලනකොට මොහොම කර කර ඉද්දි වයසක ජෝඩුවක් හිටියා මෙතන ඩබල් සීට් එකේ ඉඳගෙන. ඒ ගෑනු කෙනා නැගිටලා පිරිමින් කෙනා මෙහාට වෙලා ඉඩ දුන්නා ජීවන්ට එන්න වාඩි වෙන්න කියලා. වාඩි වෙන්න කියලා ඉඳගත්ත ජීවන්. ජීවන් ඉඳගෙන දැන් මන් දිහත් ඔහොම බලනවා. අර වයස ගියනු කෙනා කම්මුල්ටත් තියන ඔහොම අන්ධ මනුස්සයගේ මූණ දිහා බලන ඉන්න. හරි තරුණ ලස්සන කඩවසම් බොහොම හුරු බුටි පෙනුවා ජීවන්ත තරුණ කාලේ තිබුණේ. දැනටත් එහෙමයි. කොණ්ඩේ පොඩ්ඩක් අඩු වුණාට
කොළඹට එන ගම අරගෙන ගෙන මෙහෙම කරේ මූණ දිහා බලලා ඉන්නා කොළඹට එන ගම කළු ඉංගිරියාව නෑ මෙයාගේ මෙහෙම කඳුළු එනවා මට පේනවා දැන් මෙහෙම කරගන්න දෙයක් නෑ හන්ද ගම අරින්නත් බෑනේ එහෙමද එහෙම නැත්නම් අර සීට් එක දුන්නේ අපරාධය කියන එකත් නෑ පස්සේ නෑ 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 චරිතේ හිටියා දිගටම චරිතේ හිටියා චරිතේ හිටියා ඒ කියන්නේ ඒ තරම්ම මේ අනුකරණය දරගන්නේ පිළිබඳ මාර අපි සාමාන්‍ය කෙනෙක්ට ඔක් කරන්න අමාරුයි අමාරුයි මා අනුගේ දෙවිලා කිව්වා මේ හිතගෙන හිර වෙලාව නම් ලේසි මේ කඳුළු එනවා ගෑස් අමාරු වගේ ලේසි පාසු වැඩක් නෙවෙයි අපේ අර එහෙම රඟපාන්න ගියාට ඔය වෙලාව බැරිනවලු YouTube ගෝ ඕම රසවත් සිද්ධි ගොඩාක් තියයි හරිම රසවත් එකේ කිය අර කැලිප්සෝ සංගීතය පිළිබඳව ඔහුගේ හරි මේ දක්ෂතාවයක් තියෙන අයගේ අයියා අයියා රෝහණලා එක්කම එකතු වෙලා කරනවා ඒ ඇත්තටම මේ කැලිප්සෝ සංගීතයත් කියලා කියන්නේ වෙන විශ්වව්‍යාපී සංගීත ක්‍රමවේදයක් ඒකත් එයා බොහොම ලස්සනට ඒක කරගෙන යනවා ඇත්තටම මේ ඉත හොඳ මේ මාධ්‍යයක් ඒ වගේම තමයි නැවත කියන්න ඕන ජීවන් කියලා කියන්නේ මේ හැම රස රස නාමයේම පිරිච්ච රස ගුලාවක් කියලා කියන්න පුළුවන් සකල කලා වල්ලභ කියන නම මට ජීවන්ට පාවිච්චි කරන්න පුළුවන් කියලා මට හිතෙනවා මම අතලොස්ස කර දාන්නේ කරන් කුසලතාවය ජීවන් වේදිකාවේ කුංචිතරේ සිනමාවේ තුනම එක එක වගේ ඔහුට දුන්න චරිතයට ඔහු සාධාරණයක් කරලා තිනවා ඇත්තම සාධාරණයක් කරලා තිනවා අපි බලමු ඊළඟ චරිතයට සාධාරණ ඉෂ්ට කරන හැටි ජීවන් හඳුන්නේ ඉතින් ප්‍රශානා ඔඩච්චි සමගයි මේ හැකියාව පෙන්වන්න හදන්නේ එන්න ඉක්වන්න උම්මා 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 මගේ සතු මගේ හිතේ සතුට දෝර ගලනවා දෙවි දේවතාන් වහන්ස ඔබ වහන්සේට සදා ණය ගැති ස්තෝත්‍ර වේවා ස්තෝත්‍ර වේවා හෝ ඒ ඒ ගන්නේ කවුද ඔතන කවුද ඔතන හු කිව්වේ අත කියපන් කවුද මෙතන හු කිව්වේ අර ලන්ද දිහාවෙන් ඇහුනේ මං හිතන්නේ නරියෙක් වෙන්න ඇති නරියෙක් නරියෙක් මේ ගෑණියේ අදෝ වාතේ තුක්කුවේ වෙඩිල්ලේ සද්දේ හිතුවද මම දන්නේ නැහැ කියලා ඇත්ත කියපන් කවුද මෙතන හු කිව්වේ ඇත්ත කියපන් මේ කවුරු හරි සංඥාවක් දුන්නද දන්නේ නැහැ මම එනවයි කියලා මෙතන මේ ඇත්ත කියපන් කවුද මෙතන හු කිව්වේ ඔයා කවුද මම මම තමයි පටිසාජන් පටිසාජන් පටි පටි ඒ ඒ ගෑණි ඔහමිට පං ඔහමිට පං ඔහමිට පං නැවතිය නැවතියන් ඔබ මගෙන් බේරලා යන්න හදන්න බල යෝධිය ආ මොකද මේ නිකන් ඇඹරෙන්නේ ඈ ආ මොකද ඔය අතේ තියෙන පොට්ටනිය මේක මගේ මං දන්නව බල ඔක උඹ එකේ කියලා මං අහන්නේ උඹ ඔය අතේ තියෙන පොදිය මොකද්ද මේ මත් තුරු තුරු කරගෙන ඉන්නේ කාගේද ඔය පොට්ටනිය ඇත්ත කියපන් ආ මේකද මේක අරයගේ පරයගේ ඔය පරය තමයි මට අල්ලගන්න ඕනේ ඇත්ත කියපන් ඔය හොර පරය කොහෙද ඉන්නේ ඔය ඔය හොර පරයගේ හොර බඩු තියනේ ඔකේ හානේ මේ නරය මගේ අරයට පරය කිව්වා බෙරයා මගේ කකුල පැගුව නේද ඈ බෙරයක කිය ඇත්ත කියපන් ඕකේ තියෙන හොර බඩු ඔයක තියෙන හොර බඩු ඔය හොර හොර තක්කඩිය කොහෙද ඉන්නේ ඇත්ත කියපන් එයා හොරෙක් නෙමෙයි එහෙනම් එයා හොරෙක් නෙවෙයි නං ඇත්ත කියපන් ඌ කාගේ කවුද මොනවද කරන්නේ අම්මච්චියේ ඉක්මනට වරෙල්ලකෝ ආ බා අම්මච්චිට කියලා මාව බය කරන්න හදන්නේ අම්මච්චිට නේ අප්පච්චිට කිව්වොත් මම බය නෑ බල යෝධියේ ඔබ මගෙන් බේරලා යන්නද හදන්නේ හරි එහෙනම් මම බලා ගන්නම් පස්සේ මං ආපහු එනවා මෙතෙන්ට ඔබ අල්ල ගන්න නරිබේනා සහ ජසයාලෙන්චින නාට්‍ය ද්විත්වය ඔක්තෝබර් 27 27 වෙනිදා 3යි 36 අතර බරැල්ල පුංචි තියරේක තියෙනවා කියලා අපිට ගුණවර්ධන නාට්‍ය කණ්ඩායම දැනුම් දෙනවා දැනඳ ගුණවර්ධන ෂූරින්ගේ මෙන්න දෙන්නේ කැවිලා ඉතින් සරතය අයිබෝ අයිබෝ හස්කේය දෙන්නම අයිබෝ අයිබෝ ඔන්න ජීවන් ගැන එයාට කියන්න බැරියව දිනව නේද දැන් මුළු ජනතාවට ඉස්සරහට කියලා දාන්න ඕනවා මම අපේ මම ජීවල්ල මම අඳුරගත්තේ දැන් අවුරුදු 25 කට 30 කට කලින් මේ සුදර්ශය හැතලේ
නමුත් මම ජීවල් මම මුලින්ම දැනගත්තේ මේ නාට්‍යකරුවෙක් වශයෙන්. ඒ පසු කාලෙන් තමයි මම දැනගත්තේ මෙයා සංගීත සම්බන්ධයි කියලා. දැන් ජීවල් ගාල් දැන් කට්ටිය විශ්තර කිව්වනේ මම නාට්‍ය ගැන පොඩ්ඩක් අපි සාරි ගැත්තේ නාට්‍ය ගැන විශ්තර කියන්න. ඒ අපි නාට්‍ය මේ පටන් ගත්තේ දැන් අවුරුදු 2කට වගේ පෙර තමයි නාට්‍ය පටන් ගත්තේ. මුලින්ම මොන නාට්‍යද මේ සාරිගතේ නාට්‍යය සාරි නමුත් ඔය පෞද්ගලික හේතුල් මත එක පොඩ්ඩක් කල් ගියා කල් ගියලා තමයි මේ දැන් මාස 6ක් 7ක් වෙන පොළුම් කඩේ පටන් ගත්තා ඒ මාස 6ක් වුණාට හැබැයි සුමාන එක දවසයි දෙකයි තමයි පොළුම් කඩේ කරන්නේ තු උදේ 9ට ජීව ඔක්කොම දෙන්නේ කියලා අපි හතර දෙනාටම 9ට එනවා නම් රිසෝ පටන් ගන්න 10 මාර්ට් ඒකන ජීව එතන අපිට මැජික් පෙන්නනවා මැජික් පෙන්නනවා ඔය එක එක කතා කියනවා මැජික් ඉතින් මෑ මැජික් පෙන්නුම් පස්සේ ඔන්න ඊට පස්සේ පාලිත එයාගේ තා මැජික් එක පෙන්නනවා තා මැජික් එක පෙන්නනවා ඉතින් නෑන නෑන විස්තර කියලා તો කොහොම අවසන් වෙනකොට 10 මාස පටන් ගන්න 12 රියසල් ඉවරයි ආ ලොවම තමයි නාසි කෙරුනේ දැන් තමයි දැන් කිත්යා තේලා තියෙන කොමජා අපි මෙච්චර කාලයක් රිසල් කළා අපි පොල්මු කළුතු කරේ නෑ අපි අලම් මලම් තමයි කෙළුවේ දැන් තමයි ඔන්න පොල්මු කළුතු කරගෙන යන්නේ දැන් දැන් ඇටල තියෙන ෆුල් ඩේ රිසල් තියෙනවා ඉතින් අද සුන්දරයි අය දැන් නාට්‍යම නෙමෙයි ආපු ගමන් ජීවන් විසින් ඔක්කොම විකෝණ මේ සංගීතය දන්නවා චිත්‍ර ශිල්පය මේකප් මම මැජික් උත් දන්නවා ආයක තමයි ජීවිත දන්නේ ඔය මැජික් දන්නවා මොන වගේ මැජික්ද වෙන්නන්නේ අන් දැල්ලා සල්ලි මේම අරන් දිවෙන් ගන්නවා කටින් ගන්නවා එහෙනම් ෂෝ එක පාඩු වෙන ගන්නෑ නෑ ෂෝ එක පාඩු වෙන ගන්නෑ දිවෙන් හරි සල්ලි අරන් දෙයි ඔව් ඉතින් මම කොච්චර අපි මැලික් සද්දසුරු දාමු කියලා හරි ආ තලකට තියනවා සාරි ගැටේ වැද නැද මැජික් ජීවල්ගේ මැජික් ඔව් මේ තලකට තිබුණා දැන් ජීවල්ගේ මැජික් සාරා මේ අපි ගෙදර පොල්ලක් එනවලු කියලා මම කෝ ඇයි පොල්ලක් පිටිපස්ස පොල්ලක් තියව ගන්න දැන් පාර ඇහුවා කොහොමද මට යන්න මොනිටරින් බෑලා ස්ටේෂන් ගාවේ ස්ටේෂන් එක ගාවේ මෙතෙන් ගිහලා මෙලි වලෙන් ගිහලා දැන් මම ගියා ගියා මම ඉඳගත්තා ඉඳගත්තාම දැන් ජීව මම ෆස්ට් ටයිම් ගියේ ජීව ළඟට ඇත්ත බබා බබා මල් බබා මට සරත් පිරිස්ස ඇවිල්ලා මේ තේ එකක් අදාගෙනලකෝ අනේ විනාඩියක් තුනක් ගියා විතරේ එනවා තේ එකක් කරන් බබා මං කෝ ජීව මගේ දුවද ලෑපන් වයිෆ් මේ වයිෆ් ස බබා කියන්නේ මම කිව්ව බබාට මොකද කියන්නේ කිස්තේ කියන්නේ කොහොමද සම්බන්ධ වෙන්නේ ජීවෙන්න දැන් මේක දැන් ගැටලුවක් මත උනා මට මොකද ගැටලුව දැන් දැන් ආපු අපේ ශිල්පීන් පාලිත සරත් කුලංග මේ කවුද මන්ද ආතු කෝරලා අප ඔක්කොම දැන් ජීවන් ගැන කියන්න ඕන ඔක්කොම කියලා තියෙන්නේ හැම දෙයක්ම දැන් ඔහුගේ අතීතයේ වර්තමානයේ අනාගතයත් මේ ප්‍රකාශ කළා මේ මෙතන මෙසේ සිදු වෙනවා ඒක ප්‍රකාශ කළා දැන් මං කල්පනා කරා දැන් මම මොනවද කියන්නේ කියලා දැන් මට කියන්න දෙයක් නැති තත්ත්වක මම ඉන්නේ එවනට අත්ත වශයෙන් මමත් මතක් කරන්න ඕන හැමෝම ශිල්පීන් කිව්වා වගේ අර ජීවන් කියන්නේ අර හැම විෂයක් පිළිබඳව කලාවට අදාළ විෂයක් පිළිබඳව හොඳ පරිපූර්ණ අත්දැකීම් ඇති හැකියාවක් ඇති ශිල්පියෙක් කියන එක මොකද සංගීතය වේශන රූපණය රංගනය නාට්‍ය අධ්‍යක්ෂණය නාට්‍ය රචනය ඊට අමතරව චිත්‍ර ශිල්පය මම දැනගෙන හිටියේ නෑ චිත්‍ර ශිල්පිය කියලා ගෙදරට ගියාම තමයි තේනවා අමරදේව මාස්ටර්ගේ එක එක මම හව කාගද මේ ජීවන් මේ කියලා කවුද මේ වන්දිනේ කියලා මම තමයි වන්දිනේ. එතකොට තමයි දැනගත්තේ ඒ පිළිමවලට උට මේ හොඳ හැකියාවක් තියෙන මේ ශිල්පියෙක් කියලා. ඒ විතරනේ මූර්ති ශිල්පියේ පවා. ਉਹ හොඳට ප්‍රගුණ කරලා ඒ පිළිබඳ ලොකු හැකියාවක් තියෙන ශිල්පිය. ඉතින් ජීවන් මට හම්බෙන්න මට මතකයි මීට අවුරුදු 10කට 15කට ඉතුරුදී එක දවසක් දා අපේ ගෙදරට මම ඉන්නේ මේ රත්මලානේ ගොල්මඩමේ. පුෂ් බයිසිකල් එකකින් ආව පුද්ගලයෙක් ආවා බලනකොට ජීවන් හඳුනෙති මං ශිල්පියාම නමින් දැනගෙන හිටිය හම්බෙලා තිබුණේ නැහැ. ඇවිල්ලා රින්ස්ලි මේ මගේ සංගීත ප්‍රසංගයක් තියෙනවා බලන්න එන්න කියලා මට ඉන්විටේෂන් එකක් දීලා ගියා. ඒ තමයි මුලින්ම හැමවීම. නමුත් එදා ඇත්තම කියනවා මට යන්න හම්බුනේ නැහැ ඒකට. ඊට පස්සේ ඉතින් ඔය මේ නිර්මාණවලදී හෝ දැක්කා මේ විශේෂ මේ සම්බන්ධතාවක් ඇතුුනේ නැහැ අපි අතරේ. ඉන්නකොට තමයි මේ දැන් අවුරුදු 2ක් 3කට ඉතර උඩදී මේ ඇවිල්ලා දහද්ද කෝල් එකක් දුන්නා මේ රින්ස්ලි මේ මේ මම නාට්‍යයක් කරනවා මේ මට ඔයාව ඕන කිව්වා. මං කොහොමද ඉතින් මම රංගන ශිල්පියෙක් මං සූදානම් කියලා. කියලා ඒක ගෙදරට එන්න ගියා. ගිහලා ඉතින් නාට්‍ය පිටපතක් දුන්නා.
බැලුවා. ඉතින් පොඩි ප්‍රහසන නාට්‍යයක් ඒක මේ ප්‍රේක්ෂකයාට රසවිඳින්න පුළුවන්. මොකද නාට්‍ය නම? ඕකේ තිබුණා වෙන නමක්. හීන්සරේ කියලා. පස්සේ අපි ඒක වෙනස් කරා මට පුරුෂයෙක් ඕනේ කියලා. නම පිළිමතාවත් ගැටලුවා ගොඩක් මේ බඩ පුරුෂයෙක් ඕනේ කිව්ව සමහරු ආනි ගාල වගේ මේ මේ එක එක මේ මේ විවේචනාව. නමුත් නාට්‍ය අත වශයෙන්ම හොඳ ප්‍රසන්න නාට්‍යයක්. අපි ශිල්පීන් 6 දෙනෙක් 7 දෙනෙක් වගේ ඉන්නේ. අපි පුහුණුවීම් කරා. ඉතින් ඒ නාට්‍ය දර්ශනෙන් අපි සෑහෙන දර්ශන වර්ගාණක් අපි පෙන්නුවා. ජීවනේන කොබඩ මේ 50 වෙනි දර්ශනයේ මේ පසුගිය මාසේ තියලා පුංචි තියටර එකේම මේ සම්මාන දුන්නා. ඔයාලගේ නෙමෙයි එක එක කියනවා. ඔව් ඒක තමයි මම අහගෙන ඉන්නේ පැත්තකට වෙලා මම පැත්තකට. මට අහන්න කාරණයක් තියෙනවා. ඔව්. ඒ තමයි ඔබ දැන් විවිධ විෂයන් ගණනාවකින් දක්ෂතා තියෙන කෙනෙක්. දැන් ඔබ හැබැයි මේවා මිශ්‍ර කරමින් යම් මේ නාට්‍ය රංග සම්ප්‍රසංග කටයුතු කරනවා. දැන් කිසිවෙක් වෙනත් පාර්ශව ඔබෙන් විෂයක් හැටියට ඔබට සංගීතයේ හොඳ වැඩක් නර්තනයේ හොඳ වැඩක් නැත්තම් ඔබේ රංගය හොඳට භාවිතා කිරීමෙන් මේවා ගැන සටහන් තියෙනවද ඔබට? ඔබේ සංගීතය ඔබ සංගීත නිර්මාණය භාවිතා කළේ කවුද? හොඳ ප්‍රශ්නයක්. ඇත්තම මේ සංගීතය ගැන අපි කතා කරොත් විශේෂයෙන් මතක් කරන්න ඕනේ පත්මසිරි කොටිකර මහත්මයා. මට අවස්ථාවක් දුන්නා විජේ කුමාරතුංග මහත්මයාගේ ගී අනුස්මරණ ගී ප්‍රසංගයේ සංගීත අධ්‍යක්ෂණය කරන්න. අවුරුදු 6ක් මම නොකඩවා මේ අවුරුදු 6ක් දිගටම ගියා. ඒක මම අතිසාර්ථක විදිහට කරා. ඒ සාර්ථකත්වයට උඩ ජෝතිපාල මහත්මයාගේ දුවලා දෙන්න ඇවිල්ලා ඒ දේ නැරඹුවා. පසු ඇවිල්ලා මට විශ් කරා මගේ තාත්තගේ අනුස්මරණ ගී ප්‍රසංගයේ 30 වසර දෙන්නේ ඔබතුමාට. මට එතනින් කතා කරන්න ඕනේ දුකා. මම බාරගත්තා ඉහෙලින්ම ඒ ප්‍රසංගයත්. මම ආටිස්ලා 18 දෙනෙක් ඇවිල්ලා ගීත ගායනා කරා. ඒ 18 දෙනාම මට විශ් කරා සුපිරි විදියට කරා හොඳ සාර්ථක විදියට කරා. ඉතින් මම හිතන්නේ ලංකාවේ ජනප්‍රියම දවැන්ත නළුවා විජේ කුමාරතුංග දවැන්ත ගායකයා ඒ දෙපළගේ ප්‍රසංග අනුස්මරණ ගී ප්‍රසංගවලට සංගීත සපයන්න ලැබීමේ මහත් ලොකු වාසනාවක්. ඇත්තටම මගේ ජීවිතේ මම තාත් මගේ ඇත්තටම මේ දවස් දෙකේ මගේ තාත්තව මම මතක් වුණා. මොකද තාත්තා මගේ සංගීතඥයෙක්. ඒ දෙත් එක්ක මම සංගීතයේ මට්ටමින් සංගීතය තුලින් මම ඉහළම තැනකට ගියා. මට එතනින් තව සම්මාන ඕනේ නැහැ. තව දෙයක් කරන්න ඕනෙත් නැහැ. ඒ දේ කරලා ඉවරයි. දැන් ඉමිසරේ සංගීතය වෙනුවෙන් පොඩි දේවල් කරගෙන යනවා. මට තව විශේෂ දෙයක් කියන්න තියෙනවා. මතක් කරන්න ඕන මේ මාව ගායකයෙක් කරේ ජීවන්. මම ඇත්ත වශයෙන්ම රංගන ශිල්පියෙක් විතරයි. සින්දු කියන්න මම හරි බයයි. නමුත් ගෙදරදී අර දොරටක් ගහගෙන ඉතින් ඔය ජෝතිපාල මහත්මයාගේ මේ වික්ටර් රත්නායක මහත්මයාගේ හැම සින්දුම කෑගසක් කියන දහල පාළ ඉන්න ඇත්ත. ඉතින් අන්න කවුද අර ජෝතිපාල වගේ සින්දු කියනවා කියෙක් කියනවත් මට ඇහිලා තියෙනවා. ඕක මගේ ඔළුව තිබුණාට දැන් මම මේ ප්‍රසංගයක් වේදිකාවකට නැගලා හැම සින්දුවක් කියන්නේ හරි බයයි. ඉතින් මට නමුත් ආසාව තිබුණා. මම එක කාලයක් මේ ඉගෙන ගත්ත මේ ටයිපින් ෂෝට් නැන් ඒ කාලේ තිබුණා. ඉගෙන ගන්න ගියා පන්තිකට. ඕකෙන් තිබුණා අර වර්ෂ අවසානයේ ප්‍රසංගයක්. දැන් සින්දු කියන කැමතිය කවුද කියලා මමත් දුන්න නම තියලා වෙලා. ඉතින් මම 2000 වේදිකාවට ගියා. දැන් සංගීත කණ්ඩායමක් හිටියා. හිටියා. ඉතින් මොකද්ද කියන්නේ? මම කම MS නන්දුගේ අශෝක කුමාර් මාල නිලාල එක කියනවා කියලා. ඉතින් ඔන්න සින්දුව පටන් ගත්තා. ඉතින් මම කියාගෙන අශෝක කුමාර් මාල නිලාල මට පදම මතක වුණා. ඊට පස්සේ මම මොනව කරන්නද කියනකොටම ඔඩියන්ස් එකෙන් ආවා හොඳ වුණා. ඊට පස්සේ ටක් ගාලා මතක් වුණා. ඇත්තම කියන්නම් ඉවර වෙනකන් කිව්වා ඔඩියන්ස් එක ලස්සනට අහන්. ඊට ඉවරනට පස්සේ ඉතින් හොඳ අප්පුඩියකුත් දුන්නා. නමුත් එදායින් පස්සේ කවදාවත්ම වේදිකාවකට නැග්ගේ නැහැ සින්දු කියන්න. මතක අමතක වෙයි කියලා. මේ අවස්ථාවේ අත්මිරේන්ස්ලි මතක් කරන්න ඕනේ රංජිත් වර්ණකුල පිටපත් රචකයා ජයන්ත අතපත්තු නිලන්ත හිඳනිය උදේ කුමාර රණසිංහ මගේ මේ මට පුරුෂෙක් වුණා. තව තියෙනවා විශ්ව තව කතා කරන්න වෙලා තියෙනවා. අපි පොඩි වෙලා විරාමයකට ගිහලා ඉක්මනට ආපහු එමු. ආයිබෝ රක්ෂ වේවා දෙවතන් වංශ. දෙවතන් වංශ මා මේ සැලකරන පුවතාසා අනේ මාගේ මාමාගේ ඉල්ලීම ඉටු කරන දෙනසේක්වා. අනේ මගේ දුවට මේ වැබ් දෑවැද්දක් නැතුව ගන්න මනමාලයක් ලබා දෙනසේක්වා.
අනේ දේවතාවන් වහන්ස මොකද මේ මගේ ප්‍රශ්න වලට පිළිතුරු නොදී මගේ පිට අත ගන්නේ අනේ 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 මේ කෝලිත් අන්න කර ඉන්නකෝ ඔබ වහන්සේට නම් විහිළු මට මේ දෙලෝ රත් වෙලා ඉන්නේ ආ අනේ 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 ඈ මං කිව්ව බෑනවත් ඇවිල්ලාද බෑනෝ බෑන නෙමෙයි හුණා කිඹුල් හුණා මොකක් නෑ නෑ මේ හෝතඹුව කවුද බල හෝතඹුව අනේ අනේ ආයි බුවන් මේ මගේ දේවාලෙට හෝතඹුවේ ක්‍රින්ගලා මට මේ ඌව අල්ලගන්න විදියක් නැතු වෙන්නේ අනේ ආයි බම් බැරිද මට උදව් කරන්න ඌව අල්ලගන්න බැල බූරුවෝ ඔය සතු සර්පයි අල්ලන්න හිතුවද මම අහිකුන්ටකෙක් කියලා අනේ පළමුව සමා වෛරාලහමි රාලහමි රාලහමි නෙවෙයි බල මම පටිසාජන් පටි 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 පටිසාජන ඒක මේ ඒක නෙවෙයි මට මේක ආරක්ෂා කරන්න ඕනේ මම අනේ අනේ ආයි බම් මේ කොහෙද දුවන්නේ මේ වැඳුම් පිදුම් කරන තැන්වලට යන පිළිවෙලක් තියෙනවනේ මේ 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 මැටි සාජන් මාත මැටි නෙවෙයිද බල මම පටි සාජ දෙනවා තට්ටේ පැලෙන්න ආ පටි පටි මේ ඒක නෙවෙයි අර අර පැල කාගේද පැල ඔව් අනේ ආයි වන් මේ උද මමයි හාමිනේ උදේ හවා වතුර වක් කරලා හදන පැල ටික නෙවෙයි ඒ පැල නෙවෙයි බල මම අහන්නේ ගෙපැල ගෙපැල කාගේද ආ ගෙපැල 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 ඒක මේ මගේ ආ ඒක කවුද ඉන්නේ ආයේ කියන්නේ මායි හාමිනේ කෙලි මායි හාමිනේ කෙලි මොකද කිව්වේ මායි හාම කෙලි අනේ එහෙනම් සමා වෙන්න මායි හාමිනේ මේ මේ දුව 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 කෙලි කියේ දුවට ආ මායි හාමිනේ දුවයි එහෙනම් මම දන්නවා මායි හාමිනේ දුව කියලා කෙලිට කියන්නේ හරි හරි ඒකේ ප්‍රශ්නයක් නැහැ මට අරක අර ගෙපල පරීක්ෂා කරන්න ඕනේ අනේ අයියෝ මේ මේ අනේ අයියෝ මේ මොකද මේ මේ අනුන්ගේ ගෙවල් පරීක්ෂා කරන්නේ අනුන්ගේ ගෙවල් පරීක්ෂා කරන්නේ මං අවුරුදු 32ක් රාජකාරිය අන්නේක මතක තියාගන්න කවුරු හරි මෙතනින් දුවගෙන පැනගෙන ගියාද නාදුනන කෙනෙක් එහෙම අනේ ආයිබා මම මේ මේ රාජ දේවකාරී එදිලා හිටපු හන්දා මං දැක්කේ නෑ නෝ ආ දැක්කේ නෑ දැක්කේ නෑ ඒකෙන් කාරි නෑ කවුරු හරි දැක්කොත් මට තක්ගල ඇවිල්ලා කියන්න ඕනේ මේ මේ හැම තැනම වැට කඩුළු බැඳලායි තියෙන්නේ මූකලානොන් ඔක්කොම දාලායි තියෙන්නේ ඕ වටේටම මූ කොයක මූ මුයිනවි මේ ඒකෙන් කාජකාරු ඒකෙන් ප්‍රශ්නයක් නෑ අයිසේ මට මාර අමාරුවක් අයිසේ තියෙන මාර ලෙඩක් කොයි තියෙන්නේ අත පරි දෙන මාර ලෙඩක් ඔව් කොහෙද ලෙඩේ තියෙන්නේ බය වෙන්නවා බය වෙන්න එපා ඕන ලෙඩක් බයන්න එපා මට පුළුවන් මේ දේවතාවන් වහන්සේට කියලා ඕන ලෙඩක් හොඳ කරලා දෙන්න කරගමකෝ ලෙඩක ස්තුති රියසයා අපි ජීවන් එනම් වාඩුවෙන් අපි ඈත් අපි අවසන් කිරීමට කාලේ ඔබේ ඔබ ගැන යම් කිසි කොටසක් මුළු ජීවිතේම කතා ගන්න වෙලාවක් නෙවෙයි පැය දෙකක් තිබ්බක් මදි හැබැයි අපි මම හිතන්නේ ප්‍රේක්ෂකයන් දැනෙන්නේ නැති ජීවන් හඳුන්නෙත් කියන්නේ මොන වගේ හැකියාවන් නිසැඟ සහ හොයාගත් හැකියාවන් කොතරම් තියෙන කෙනෙක්ද කියලා ඔන්න ඔබ සොඳුරු ආඥාවනිකුත් කළා මොකද හිතන්නේ ඇත්තටම සතුටුයි විශේෂයෙන්ම කියන්නේ මගේ මේ මිතුරන් ගැන මගේ රංගන ශිල්පීන් ගැන බොහොම ස්තුතියි මං ගැන වර්ණනා කරාට මොකද කෙනෙක්ව වර්ණනා කරනකොට මං කෙනෙක් ගැන වර්ණනා කරනකොට ඒ තරම් සතුටක් ලැබෙන්නේ නැහැ ඒ සතුට මට අද ලැබුණා විශේෂයෙන්ම මේ ස්වාධින් රූපහානියටත් දුකාටත් ස්තුතියි අතරම මේ කලාව කියන්නේ සුන්දර කලාවක් නාට්‍ය කලාව චිත්‍රපට කලාව ටෙලි නාට්‍ය කලාව ඒ මොකද මම අර ඉස්සරින් ඒ සීළු දෙනාම කිව්ව දේ එක්ක බලනකොට මේ කලාවන් ප්‍රගුණ කළ යුතුයි කලාවක් කරන්න නැතු මේ කලාවෙන් ඉහළම තැනට යන්න මට අවශ්‍යතාවයක් නැහැ මොකද සංගීතය ඉගෙන ගත්තොත් මේක නාට්‍ය කලාවට අවශ්‍යයි නර්තනය ඉගෙන ගත්තොත් මේක නාට්‍ය කලාවට අවශ්‍යයි ඒකෙ හින්දා තමයි මම මේ හැම දෙයක්ම ඉගෙන ගත්තේ ඒතර මේ නාට්‍ය කලාවද සංගීත කලාවම දෙකම එකයි තර අනිත් කලාවන්ද සියලුම දේ කලාව කිසිර විෂයට විදියට තමයි මම බාරගන්නේ. ඒකින්ද මේ කලාව දේවත්වයෙන් මම පිළිගන්නවා. ලබන සතියේ රොඩ්නි වර්ණකල ලොකු කණ්ඩායමක් සමග මෙතන ඉදී
ඔහුගේ සාරංගානාවෙන් ඇවිත් නාට්‍ය නව නිෂ්පාදනයත් එක්ක අපිට මේ දුරකතන ඇමතුම් එනවා මේ සජීවී ලෙස ගායනයක් කරේ නෑ හේර එච්චර ගායකයා නම් එච්චර සංගීතඥයා නම් මොකද කියලා අරගෙනම සර්විනා වැඩ කරනවද ඔව් මොකද ඇත්තටම වැඩ කරන්නේ නැති අවස්ථාවක් තියෙන මොකද මේ නාට්‍යෙටම අදපු සර්විනාව මේ එකින්ද මේ බැරි කමකුත් නෑ එකම අරගේ ටියුන් කොහමද ටියුන් හොඳයි මේ හැදුවතින් අපි බලමු කොහොමද කියලා අපි මං හිතන අපිට තව ජවනිකාවක් බලන්න තිබෙනවා ඒ ජවනිකාව බලන්න තිබීදී මම ඉල්ලීම කරේ නමුත් මේ වෙලාවට අපිට ගායනය සඳහා වාදන භාණ්ඩයක් හොයාගන්න තිබෙන්නේ ඉනිසා ඒක මිස් වෙනවා හැබැයි ලොකු අඩුවක් ඔව් අඩුවක් තියෙනවා මොකද හැමෝම ගීත ගායනා කරනෝනේ මම දැකලා තියෙනවා සොඳුරු ආඥා මම නොබලපු දවසක් නැහැ සෑමදාම මම ආසම කරන වැඩසටහන නාලිකාවන් වලින් ආසම කරන නාලිකාවත් තුළ සොඳුරු ආඥාව මම හරි ආසයි අපි මතක් කරන්න ඕනේ ඔබට සොඳුරු ආඥාව සියලුම වැඩසටහන් මෙතෙක් කරපු සියලුම වැඩසටහන් අන්තර්ජාලයේ තියෙනවා ITN වෙබ් අඩවියට ගියත් නැත්නම් YouTube එකේ කීට ගිහිලා සොඳුරු ආඥාව කියලා ගහුවා නම් හරි ආඥාව කියලා තමයි ටයිප් කරන්න වෙන්නේ ඔබට ඉංග්‍රීසියෙන් ඒ නිසා ඒ සම්පූර්ණ වැඩසටහන් තියෙන නිසා නැවත රස විඳින්නත් අධ්‍යයන කටයුතු සඳහා ඒවා බලන්නත් විමර්ශනය කරන්නත් බොහොම වැදගත් ඒකම මේ වෙලාවේ මේ රටේ තියෙන විශ්වවිද්‍යාල ප්‍රාදේශීය විශ්වවිද්‍යාල සහ පීට ගණනාවක ශිෂ්‍යසුන් මගේ ගෙදරට එනවා මේ තීසීස සම්බන්ධ නිබන්ධන සම්බන්ධව මේකට තොරතුරු ගන්න ඒ එච්චර කරදර වෙන්න ඕනේ නැහැ මටත් එච්චර කරදර කරන්න ඕනේ නැහැ ඔබට පුළුවන් ඒ වැඩසටහන වෙබ් අඩවිලින් නරඹන්න ඒ වගේම පොත ග්‍රන්ථය සොඳුරු ආඥාව පොත එළියට ආපුවම මෙහි මුල් භාගය නාට්‍ය 50ක් නාට්‍යකරුවන් 50 දෙනෙක්ගේ හරස්කඩ කෘතියක් හැටියට ලියවෙන නිසා විමර්ශන කටයුතු වලට ඔබගේ පුස්තකාල වලට පොත ලැබෙවි සහ මිලදී ගන්න හැකියාව ලැබෙවි අන්තිමට පෙනෙන ජවනිකා මොකක්ද ඒකත් සාරිගැටේ වේදිකා නාට්‍යයේ සරත් පිරිස් සමග මම ජවනිකා ඉන්නවා එන්නේ නම් මම පොඩ්ඩක් ඉන්නේ සරත් පිරිස් සමග ඔබ එතන ගිහිල්ලා එන්නේ නම් ලබන සති හම්බෙන්නේ අපේ රොඩ්නි වර්ණකොළ සමග ITN FM එකේ ඔබට පුළුවන්කම තියෙනවා සොඳුරු ආඥාව අහන්න ඒ ඉරිදා හවස 6ටම අද යන්නේ ගිය සති වැඩසටහන අද වැඩසටහන ලබන සති අහන්න පුළුවන් අහන්න සුබ සතියක් අයිබෝන් ජීවන් දශමයක් සූදානම් වනතුරු කාලය අවශ්‍ය වෙනවා වැඩසටහන ඉවර වෙන ඉස්සෙල්ලා කොහොමද ලෑස්ති වෙයි කියලා අපි හිතනවා අපේ බුසා තාම ආවේ නැහැ මොකද පරක්කු අපේ බොසාද යනවා කිව්වා බිස්නස් වැඩ වලට එහෙනම් බොසා එනකන් මං තමයි මෙතන බොසා නිහාල් මේ වරෙන් බර්ථේක කරගෙන වරෙන් නිහාල් මේ වරෙන් අර බැංකුවට පරන් මේ බැංකුවට පරන් ආපු වෙලේ ඉඳන් වැඩ වැඩ කිසිම නිදහසක් නැහැ. පල්ලිය වැඩ කරන්න කිව්වාම සත පාක් පල්ලිය වැඩ කරන්නේ නැහැ. වැඩ වැඩ ඒ තරමට. ඔය එන්නේ කියනකොටම තාමල. ඔය එන්නේ. නිහල්. නිහල්. පීපී මහත්තයෝ මොකද මේ තකාලියක්ම මේ මොකද මේ මූලලිකම අමනාපෙල් වගේ මේ ඒක නෙවෙයි අයිසේ මට කියනවා රණවීර මහත්තයා කොහෙද ඉන්නේ රණවීර මහත්තයා ඉන්නවා කොහෙද ඉන්නේ කොහෙද ඉන්නේ මම දැන් ඉන්නවා මම අහන්නේ රණවීර මහත්තයා කොහෙද ඉන්නේ මට මිනිහ හම්බ වෙන්න ඕනේ මොකද අපේ රණවීර මහත්තයා මොකක්hari මරලා පාත් වෙලාද ඒ කියන්නේ තමුස්සේ දන්නව මොකක්hari ප්‍රශ්නයක් ඒක නේ රණවීර මහත්තයෝ මේ අපේ මේ නිහල් මහත්තයෝ මේ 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 නිහල් මහත්තයා ඉන්නව නේද මේ නිහල් මහත්තයා කිව්වා මේක මේ කවුරු ආවොත් කියන්න පොඩ්ඩක් එළියට ගියා පොඩ්ඩක් වාඩි වෙලා ඉන්න කියලා එළියට ගියා ඔව් නෑ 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 පොඩ්ඩක් ඉන්න අපේ මේ රණවීර මහත්තයා මේ ඔෆිස් එකට අලුත් ගෑනුල මේ ගත්තා ඈ එයත් එක්ක පොඩ්ඩක් එළියට ගියා ඒකෙන් රාජකාරියෙන් මට වැඩක් නැහැ මං දැන් රණවීර මහත්තයා එනකම් මෙතන මං වාඩි වෙලා ඉන්නවා අන්න ඒක මතක තියාගන්නවා ඒක නෙමේ මේ
පීපි මහත්තයෝ මම මේ පීපි මහත්තය හම්බ වෙන්නමයි හිටියේ මගේ ලොකු ආසාවක් තියෙන මේ සංගීතය ඉගෙන ගන්න. ඔව් බල පොඩ්ඩක් මේ සංගීතය උගන්වන්න බැරිද? මේ සංගීතය කියන එක නිකන් ආවට ගියාට කරන්න පුළුවන් දේවල් නෙවෙයි. නියල් පුතේ අනේක මතක තියාගනින්. හරිද? මම දැන් එහෙමනම් යනවා. අනේ මේ පීපි මහත්තයෝ අපේ પરම්පරාවම වුණ සංගීතකාරයෝ. මගේ අම්මා තාත්තා සිය මුත්ත කිරිකිත්තා. ඔය සේරම සංගීතකාරයෝ. ඔන්න බලන්න අපේ ගෙදර ඇවිදින්නේ සංගීතයෙන්. මේ කෑම කන්නේ සංගීතයෙන්. කොටිම්ම කියනවා නම් නාලේ සංගීතයෙන්. කොටිම්ම කියනවා නම් පීපි මහත්තයෝ අපේ අම්මයි තාත්තයි රණ්ඩු වෙන්නේ සංගීතයෙන්. සංගීත පවුලක් අමුසලා ගෙදර පෞලක්ෂණේ සංගීත කලයක්. අනේ තීපි මහත්තයෝ. හරි හරි. මේ ඒකෙන් රාජකාරිය වැඩක් නැහැ. මම ආපහු එනවා රණවීර මහත්තයව හම්බ වෙන්න. අනේ අනේ. තීපි මහත්තයෝ. තීපි මහත්තයෝ.